ආයිබෝවන් කියලා පිළිගන්නවා අදත් SL ෆොටෝ YouTube channel එකට. අද මේ වීඩියෝ එක අරන් ආවේ ලංකාවේ හුඟ දෙනෙක් මග බලන් හිටපු Mi Band 6 එක ගැන කතා කරන්න. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. ඉතින් මුලින්ම සඳහන් කරන්න ඕනේ මෙන්න මේ Mi Band 6 එක ලංකාවේ මේ වෙනකොට මිලදී ගන්න පුළුවන් සහ මම මේක මිලදී ගත්තේ තිඹිලිගස් ආයතන SimplyTek ආයතනයේ. ඉතින් මේක මිලදී ගන්න link සහ කයාලගේ contact numbers මම පල්ලෙහා description එකේ දාලා තියන්නම්. මම අද මේ කතා කරන්න යන්නේ මේකේ තියෙන සම්පූර්ණ unboxing එකක්වත් full review එකක්වත් නෙමෙයි. ඔයාලඟ දැනටමත් Mi Band 5 එකක් තියෙනවා නම් ඔයා මෙන්න මේ Mi Band 5 එකේ ඉඳන් 6 එකට යනකොට ඔයාට ලැබෙන දේවල් සහ Mi Band 5 එකට සාපේක්ෂව 6 එකේ වෙලා තියෙන වෙනස්කම් ගැන තමයි අද සරලවම කතා කරන්න යන්නේ. ඉතින් කොහොම වුණත් අපි මුලින්ම මෙන්න මේ Mi Band 6 එකේ box එක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා බලමු. box එක ගත්තොත් ඉතින් සුපුරුදු black box එක තියෙනවා සහ දෙපැත්තේ අපිට මේකේ තියෙන main key features ටික බලා ගන්න පුළුවන්. box එක open කරගත්ත ගමන්ම band එක තියෙනවා සහ මේකට අවිලා තියෙන magnetic charger තියෙනවා. ඒ වගේම තමයි paper works එක බලා ගන්න පුළුවන්. කොහොම වුණත් මේ වෙනකොට unbox කරලා තියෙන කිසිම device එකක මට මේ වගේ ටිකක් ලොකු user manual එකක් හම්බෙලා නැහැ. මේක හරියට පොතක් වගේ. ඉතින් ඒව ගැන කතා කරලා වැඩක් නැහැ. අපි මුලින්ම මේක pair කරගෙන ඉමු. මේක අපිට power on කරන්න කිසිම බටන් එකක් නැහැ. සම්පූර්ණයෙන්ම touch enable කරලා තියෙන්නේ. ඉතින් screen එකට දෙපාරක් tap කරාට පස්සේ අපිට display එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ Play Store එකේ තියෙන Xiaomi Wear app එක හරි Mi Fit app එක download කරලා ලේසියෙන්ම connect කරගන්න පුළුවන්. ඉතින් ඔය විදිහට ගොඩක් ලේසියෙන් මේක connect කරගත්තට පස්සේ අපි දැන් කතා කරමු Mi Band 5 එකට සාපේක්ෂව Mi Band 6 එකේ තියෙන upgraded දේවල් මොනවද කියලා. විශේෂම දේ තමයි Mi Band 6 එක Mi Band 5 එකට වඩා අපිට ටිකක් වැඩිපුර features බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි විශේෂම කාරණාව මේකේ තියෙන display එක. Mi Band 5 එකට සාපේක්ෂව 50%කට වගේ වැඩි ප්‍රමාණයක් අපිට මේකේ display එක බලා ගන්න පුළුවන්. ඒත් එකම තමයි විශේෂයෙන්ම Mi Band 6 එකේ නැති SPO2 කියන sensor එක වගේම අපිට අති විශාල workout ප්‍රමාණයක් Mi Band 6 එකේ බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ හැමදේම අපි එකින් එක කතා කරනවා. කොහොම නමුත් අපි මුලින්ම මෙන්න මේ Mi Band 6 එක සහ 5 එකේ design එක ගැන පොඩ්ඩක් බලලා ඉමු. මේකේ design එක ගැන කතා කරොත් Mi Band 5 එක සහ Mi Band 6 එකේ තියෙන 100%ක්ම එකම design එක. ඉතින් මේකේ sizes එකයි sensors එකයි සහ මේක හදලා තියෙන material එකත් වගේම මේකට එලා තියෙන මෙන්න මේ band එක එහෙම නැත්නම් strap එකත් එකම විදියට තමයි හදලා තින්නේ. ඒකින්ද ඔයාලා ළඟ Mi Band 5 එකට පාවිච්චි කරපු මෙන්න මේ strap තියෙනවා නම් ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැහැ. 6 එකටත් ඒ විදිහටම පාවිච්චි කරන්න පුළුවන්. දැනට ඔයාලා ළඟ පාට පාටින් strap නැත්නම් SimplyTek එකෙන් ඔයාලට මේ වගේ pack එකක් මිලදී ගන්නත් පුළුවන්. මේකේ හරියටම ගානම මම දන්නේ නැහැ. ඔයාලට පුළුවන් call කරලා දැනගන්න. කොහොම වුණත් මේ pack එකේ වෙනස් පාට තුනක් තියෙනවා සහ මම හිතන්නේ colours 6ක් ලංකාවේ මිලදී ගන්න පුළුවන්. කොහොම නමුත් back side එකේ තියෙන sensors ගත්තත් magnetic charge එක ගත්තත් එකම විදියට හදලා තියෙන. හැබැයි මෙන්න මේ sensors place කරලා තියෙන තැන පොඩි වෙනසක් තියෙනවා වලට පේනවා ඇති. හැබැයි තියෙන එකම sensors කීපේ විතරයි. කොහොම නමුත් display එකේ Mi Band 5 එකේ තිබ්බ touch button එක මේ පාර 6 එකෙන් අයින් කරලා තියෙනවා. ඉතින් බටන් එක අයින් වුණා කියලා කිසිම ප්‍රශ්නයක් නැහැ. මොකද මේක සම්පූර්ණයෙන්ම touch enable කරලා තියෙන්නේ. කොහොම නමුත් මෙන්න මේ Mi Band 6 එක Mi Band 5 එකට සාපේක්ෂව අති විශාල වශයෙන් වෙනස් වෙන්නේ මේකේ තියෙන display එකෙන්. ඒකෙන්ද අපි මේකේ display එක ගැන පොඩ්ඩක් කතා කරලෙමු. ඉතින් Mi Band 5 එක ගත්තොත් ඉතින් අපිට බලා ගන්න හම්බුනේ අඟල් 1.1ක AMOLED panel එකක්. හැබැයි මෙන්න මේ Mi Band 6 එකේ තියෙන අඟල් 1.56ක AMOLED display එකක්. එහෙන් බැලුවොත් 150කට වඩා වැඩි ප්‍රමාණයක් අපිට මෙන්න මේ Mi Band 6 එකේ display එක බලා ගන්න පුළුවන්. බැලු බැලමට ඔයාලට පේනවා ඇති. Mi Band 6 එකේ තියෙන සම්පූර්ණයෙන්ම full view display එකක් කියන්න පුළුවන්. නමුත් 5 එකේ තියෙන්නේ පොඩි area එකක් විතරයි. හැබැයි කළු පාට watch faces දැම්මම තමයි සම්පූර්ණම display එක වගේ තියෙන්නේ. හැබැයි Mi Band 6 එකේ නම් ඔයාලා මොන watch face එක පාවිච්චි කරත් සම්පූර්ණයෙන්ම full view display එකක් බලා ගන්න පුළුවන්. ඉතින් display එකේ තියෙන size එක විතරක්ම නෙමෙයි මේකේ තියෙන resolution සහ pixel ගත්තොත් අපිට Mi Band 5 එකේ තියෙන්නේ 121ට 29 කියන pixel ලගේ. ඒ වගේම Mi Band 6 එකේ තියෙන 486ට 152 කියන resolution ලගේ. ඒ වගේම 326ක pixel density එකකුත් Mi Band 6 එකේ බලා ගන්න පුළුවන්. එහෙන් බලද්දි display එක මාරම clear සහ sharp විදියට Mi 6 එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ devices දෙකේම 450 nits brightness එකක් තමයි බලා ගන්න හම්බෙන්නේ. ඉතින් ඒකින්ද එකම brightness level එක තමයි මෙන්න මේ Mi Band 5 සහ 6 එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් display එකේ තියෙන ප්‍රධානම specification වෙනස් වෙන්නේ ওই විදියට. හැබැයි Mi Band 6 එකේ display එක ටිකක් වැඩිපුර කතා කරොත්
326ක PPI යගයක් තියෙන හින්දා ඔයාලට මේකේ පොඩි ඩීටේල් Mi Band 5 එකට සාපේක්ෂව ගොඩක් ක්ලියර්ලි බලා ගන්න පුළුවන්. මොකද මේකේ අපි watch face එකට සාමාන්‍ය ෆොටෝ එකක් දැම්මොත් මේකේ තියෙන පොඩි දේවල් පවා අපිට ගොඩක් හොඳට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි විශේෂයෙන්ම 5 එකට සාපේක්ෂව අපිට මේක අයිකන්ස් ටිකක් ලොකුවට බලා ගන්න පුළුවන්. මොකද කියනනම් මෙනු අතර මාරු වෙනකොට 5 එකේ තිබ්බේ එක අයිකන් එකයි. හැබැයි මේකෙදි අපිට apps දෙකක් එකපාර බලා ගන්න පුළුවන් සහ අනිත් ඔප්ෂන් වලදී අපිට අයිකන්ස් තුනක් එකපාර රීච් කරන්න පුළුවන්. ඉතින් ඒක ගොඩක් හොඳ දෙයක්. මොකද නොටිෆිකේෂන් එකක් ආවට පස්සේ 5 එකට සාපේක්ෂව අකුරු ටිකක් ලොකුවට සහ වැඩිපුර ඩීටේල් මෙන්න මේ 6 එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලා හැමෝම දන්නවා MI ලගේ watch faces ගැන ඉතින් කතා කරන්න දෙයක් නැහැ. එක දවසට එක වෙනවා. ඒ වගේම තමයි Mi Band 6 එකෙත් අපිට 100කට වඩා වැඩි watch faces ප්‍රමාණයක් සිලෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් ඒකත් මම දැකපු ගොඩක් හොඳ දෙයක්. මොකද ගොඩක් watch faces වල අපිට හම්බ වෙනවා 6යි 12යි 20යි වගේ ප්‍රමාණයක්. හැබැයි මේක ඉතින් 100කට ආසන්න තියෙනවා කියන්නේ ඔයාලට ඕන විදිහකට මෙන්න මේක කස්ටමයිස් කරලා පාවිච්චි කරන්නත් පුළුවන්. ඉතින් එහෙන් බලද්දි watch faces අතින් Mi Band 6 එක සහ 5 එක කොහොමත් ඉදිරියෙන් ඉන්නවා අනිත් බෑන්ඩ් වලට සාපේක්ෂව. කොහොම නමුත් Mi Band 5 එකට සාපේක්ෂව Mi Band 6 එකේ තියෙන main key features ගැන කතා කරොත් මම මුලින් සඳහන් කරා වගේ SPO2 monitor එකක් include වෙනවා. ඒ කියන්නේ ඔයාගේ ලේවල තියෙන ඔක්සිජන් ප්‍රමාණය මැනගන්න පුළුවන් මෙන්න මේ Mi Band 6 එකේ. ඉතින් කොහොම නමුත් හුඟ දෙනෙක් බලාපොරොත්තු වුණා Mi Band 5 එකට මෙන්න මේ SPO2 sensor එකයි කියලා. හැබැයි අවාසනාවන්ත ලෙස ඒක තිබුණේ නැහැ. හැබැයි මෙන්න මේ 6 එකේ අපිට SPO2 කියන sensor එක බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි Band 5 එකේ බලා ගන්න හම්බුනේ workout modes 11ක් විතරයි. හැබැයි Mi Band 6 එකට આવොත් අපිට workout modes 30ක් බලා ගන්න පුළුවන්. මේකේ තියෙන සමහර workout mode මම පාවිච්චි කරන සමහර flagship watch වලවත් අපිට බලා ගන්න හම්බෙන්නේ නැහැ. කොහොම නමුත් workout mode වලින් ගොඩක් ඉදිරියෙන් ඉන්නවා මෙන්න මේ Mi Band 6 එක. ඒ වගේම තමයි Band 5 එක සහ Band 6 එකේ දෙකේම අපිට 5ATM water resistant පහසුකම තියෙනවා. ඒ වගේම පැය 24න් වැඩ කරන heart rate sensor එකක් වගේම Band 5 එකේ තිබ්බ හැම option එකක්ම ඒ විදිහටම අපිට Mi Band 6 එකෙත් බලා ගන්න පුළුවන්. කොහොම වුණත් මෙන්න මේ Band 6 එකේ බැටරි එක ගැන කතා කරොත් Band 5 එකේ තිබ්බ එකම මිලිඇම්පියර් 125 බැටරි එක තමයි තියෙන්නේ. ඒ වගේම මේක charge කරගන්න magnetic charge එකක් හම්බෙලා තියෙනවා සහ මේක charge වෙන්න ආසන වශයෙන් පැය දෙකක් වගේ ප්‍රමාණයක් යනවා. කොහොම නමුත් පැය දෙකක් ඇතුළත Band 6 එක charge කරගත්තේ කියන්නේ ආසන වශයෙන් දවස් 14ක් එක දිගටම පාවිච්චි කරන්න පුළුවන්. කොහොම වුණත් මේ දෙකේම තියෙන එකම බැටරි කැපැසිටි එක උනාට මෙන්න මේ Mi Band 5 එකට සාපේක්ෂව 150ක් ඩිස්ප්ලේ එක ලොකුයි. එහෙම වුණොත් පාවිච්චි කරන්න පුළුවන් ආයු කාලය අඩු වෙන්නත් එපයි. හැබැයි මේ පාර මෙයාලා බැටරි එක same capacity එකේ තියාගෙන ඒකේ ආයු කාලය අපිට මේකටත් වඩා වැඩිපුර දීලා තියෙන හින්දා තමයි මේ වගේ full view display එකක් තිබිලත් අපිට දවස් 14ක් එක දිගටම මෙන්න මේ Band 6 එක පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ. කොහොම නමුත් මට නම් හිතෙන්නේ බැටරි එක මොන විදියට තිබ්බත් Band 5 එකට සාපේක්ෂව ගොඩක් ඉහළ බැටරි එකක් මෙන්න මේ Band 6 එකේ බලා ගන්න පුළුවන්. ඔය ඇහුවොතින් Band 5 එක ළඟ තියෙනවා නම් Band 6 එකට අප්ඩේට් වෙන එක සුදුසුද කියලා මම නම් අනිවාර්යයෙන්ම අප්ඩේට් වෙනවා. මොකද Band 6 එකේ අපිට සම්පූර්ණයෙන්ම full view display එකක් තියෙන්නේ Band 5 එකට සාපේක්ෂව 150කට වඩා වැඩි. ඒ වගේම Band 5 එකේ නැති SPO2 sensor එක සහ මේකට වඩා ටිකක් වැඩිපුර workout modes අපිට මෙන්න මේ device එකේ බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ workout modes 30ක්. ඉතින් ඒකෙන්ද මම නම් රෙකමන්ඩ් කරනවා 5 එක තියෙනවා නම් පුළුවන් තරම් ඉක්මනට ඒකේ second value එකකට විකුණලා Band 6 එකට අප්ඩේට් වෙන එක ගොඩක් හොඳයි කියලා. ඉතින් කොහොම හරි මේක ඔයාලට මිලදී ගන්න අවශ්‍ය නම් මම මුලින් සඳහන් කරපු තිඹිරිගස්සේ ආයේ තියෙන SimplyTek ආයතනයෙන් ඔයාලට මේක මිලදී ගන්න පුළුවන් රුපියල් 9990කට. ඉතින් එතනදී මෙන්න මේ Mi Band 6 එක විතරක් නෙමෙයි ඔයාලට මේකත් එක්ක පාවිච්චි කරන්න පුළුවන් කස්ටමයිස් කරපු ස්ට්‍රැප් පවා එතනින් මිලදී ගන්න පුළුවන්. ඉතින් ඔයා මොකද හිතන්නේ ලංකාවට අලුතෙන්ම ආපු Mi Band 6 එක ගැන? මතක ඇති ඔයාලගේ අදහස් පල්ලෙහාට කමෙන්ට් කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක බලන්න පළවෙනි පාරට නම් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක press කරලා subscribe වෙන්න වගේම ඊට හැපැත්තින් bell icon එක press කරොත් තමයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මගේ නම නලින්ද SL photo වෙතින් අපි හම්බෙමු ඊළඟ වීඩියෝ